Nambu. How do you regard Nambu? Not to put. Go up along the Kaldi Ragar. It's good to regard Nambu. Papa, papa, papa. Nekasi young Rajamano, the Ati Pandita, the Ati Utama, the Taruka, Ambiro, the Swargasta, the Rajuta Padaya, Lingaja Bena, the Eva, Purahita Rajan and Hanse, Raja Sabavata, Depa in Sapatuna Seka. Make it in a sunny day. Haru make it a gatam and agreeing at the Mokatam. Evna did him mewa guess a pass and a carrier. Manga gave Tomapur say Kutamatama. Go ahead and make it to Molia and then mewa gave Harakom and Rajagra, Rajan, and then who are Rajagaran? Hello, Baba. Sweet out, I'll be seated. एक नए पापा में आता पूरे एक काउंटर आओ दम दे आओ दाव दे कौन धोने इधर राजा है ना दाव पटू भी हिम्मत हो काउ बाबा वो राजा हरियाणे बालन बाबा वो का राजा वेन बाबा विश्व मार करन बालन ये वाके राजा वो का कमरा आप बोलो पूरा भी था मैं के राज्य रो उम्मा दे मामा दे अरे मान तेरा मात तो आगे नहीं ना भी पा रहा यारी देर ना ओए जी तेरे कार जोगी अपना तेरे ने मुकादमा की हुए बट है उन्हें नहीं नहीं देवी अनास मामा की हुए मैं अपने नाडू पोते मैं नाडू पत नाडू वाले पीरीला ओए सिंधु वहाँ ना नेटुंबर ना भी तरह अग्नि भाई जानता है आपके प्रश्न विषय ना Oh, bang, ini sahijah. Oh, gani gani, muka kari gani equipment. Orang balan deh, Dewa Nahan sah, Nadu poteh, palau ini Nadu eh. Orang ha gan deh. Oh, Nadu angkat, si ini hati lihat tiste. Hari ni apa, bang? Hari ni. Hari ni apa, bang? Ariane, when module go into the head, you have to go to the other side of the world. Not one, the main. You're not all water, and again, make you go. You're not alone. I don't know. Not to have done with the meeting. Oh, not to want to see if Hatalia is there. Warahan, he or technical. Warahan, Alaira. Utru asal, dorotu asal, koma, random double peti mem, koma, akalnya kupura kadai beti mem, tita. Muka apa bang? Eh haru? Eh bang, ada di bang peti di, loko retaining mal. Eh kenapa? Bela lah dia. Me bang, eh rajdhani? Napa? Eh bela, bela bang. Abi awam dulu ni. Aja tu mal. Hari hari muka apa bang? Muka hadalah dia. Nama kamar nanda, neh? Abah civil engineer. Oh, ini hut manusia ni. Manusia. Rajburu sendiri. Mere Naduwa itu samband sialu mende na. Mere Raj Sabha dam ke tuan nona. Now, immediate. Go, ID gun, ID gun. What's ID? IES? Mahathya, staff. Raja Tumadi, we are Naduwa Adala Pradhana Vithikaru. We are Naduwa Adala
සියලුම සැලසුම් සකස් කරලා තියෙන්නේ මෙන්න මේ සිවිල් ඉංජිනේරුවා තමයි. ආ මෙයාද මිනිහා. හරියට දැන් තමුසේ නිවැරදි කරුද වැරදි කරුද? මගේ නම කරු. ප්‍රධාන ඉංජිනේරු. සයිට් එකේදී නම් ඉතින් කම් කරු. හැබැයි මෙතෙන්දී නිවැරදි කරු. කොල්ල ගිහලා VS කෝඩ් එක නම් ප්‍රකාශ කරන බවට මෙම BS 8002 ගෞරවණීය පුස්තකයේ මත අත තබා විවෘත ප්‍රකාශයක් ලබා දිය යුතුයි. හරි හරි ඇත්ත තමයි කියන්නේ. ආ එන කියමු බලන්න. දැන් ඕක වෙලා තියෙන්නේ මෙහෙමර රත්තුමනි. මේ දවස්වල දකින දකින දැන බලන බලන දැන ගමේ රට යක්ෂක් මුල්ලක් නෑ අරම. හිරු දෙනවා සල්ලි. නෑ බూరుව සල්ලි බෙදනවා හිරු. නෑනේ හිරු බෙදනවා සල්ලි. හරි හරි එහෙනම් ඔයාම කියන්නකෝ. ඔයාම කියන්න. රෝහිත් උඹකට වාප. කියන්නද නෑනේ ඉතින් මේක. මේමනේ. ඔය හැමතැනම තියෙන තාප්පවල පොඩි පොඩි කොල්ලෝ එකතු වෙලා චිත්‍ර අඳින්න පටන් ගන්නනේ. ඔන්න ඔය විදිය කොල්ලෝ සෙට් එකක් අපේ මේ තාප්පේ ළඟින් යනකොට ඒකත් දැකලා ඒක තියෙන වීප් හෝල් දැන්න චිත්‍රයක් කරනවා. වීප් හෝල් නැද්ද? අර වතුරෙන්න කියන්නේ හිල් හිල් වීප් හෝල්. ආ නේවා. අනිත් එක ඒක ඇඳලා තියෙන්නේ අපේ රජකුමාරිකාවයි අලි බැටියකු. ඕන් ඒ නිසා තමයි ඔය කඩාවැල් වල තියෙන්නේ. කල්පනා කරලා බලන්න. ප්‍රංශේ ඉඳිනු අයිපල් කුළුණු හැදුවා. ඇයි අප්පා කීනේ? කොරෝනා විතරද? ඉංජිනේරුවෝ තියෙනවා. අප්පට හුඩු. ඊන මහා ප්‍රාකාර හැද ආපේගේ කළ තාපේ ඒක චිත්‍රය යන්නේ ඒක චිත්‍රය යන්නේ අපට හුඩු මේ ඕක මේ මගේ දැන් නෙවෙයි අපි ඕවද හැදුවේ. හරි එතකොට ඔය තාප් එක තියන අර පොඩි හිලක් වහලා චිත්‍රයක් ඇඳ පලියට කොහොමද තාප්පය කඩවටින්නේ? ඉන්නු ඉන්නු මම ඕක ඇඳලා පෙන්නන්න. එතකොට මේවා තමයි දැන් එතකොට අලියා ඔල්ලෝ අලියා එන්නේ එන්න මේ කුමාරිකාව හිටපු විදියට දැන්න බෙන්නන්න අදිනහම නෙවෙයි මේකේ උත්තරීතර සබාව අදින්නේ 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 දැන් එතකොට ඔබ වහන්සේම කියන්නකෝ මේක මෙහෙම තියන්න පුළුවන්ද? බෑනේ ඔල්ලෝ වැහුවා වීප්පෝ ඔන්න ඔය හිල් ටික වහලා මාසයක් දෙකක් යනකොට වැස්සක් වැටෙනවා. ඒ වැස්ස වැටිලා පොතන තියෙන සොයිල් වල වොයිට් වතුරේ පිරිලා ඒවා සැචුරේටඩ් වෙලා ඕපෙස ඩිවලොප් වෙද්දි ඕඩ ඩිසිපේට් වෙන්න හරියට පාත් එකක් තිබෙන්නේ නැති නිසා බැම්ම මත පීඩරේ දෙගුණ දෙගුණ වෙලා
ආන්නෙන් වෙලා තමයි ඔක කඩාගෙන වැටෙන්නේ. එතනින් එහාට ගියාම ඉන්න මොඩියුල් කෝඩ් එක ඇහෙද්දි මම උඹට කිව්වා මේක මේ ඉවර කරන්න පුළුවන් නඩුවක් නෙමෙයි. මේක නවත්තලා දාපන්. ඔව් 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 ඔව්. නඩුවර සම්බන්ධ සාක්ෂි ප්‍රමාණවත් නැහැ කියලා අපේ පස්වහන් දාසකට බුදුවන්න දේවයන් වහන්සේ මට මීට සුළු මොහොතකට කලින් කිව්වා. නඩුව විමර්ශනයේදී ත්‍රිපුත්කල විනිසුරු මණ්ඩලය පත් කරලා නඩුවාර්තාවේ සොප්පවියක රටේ ජනතාවට ඇක්සස් පවතින පරිදි Moodle එකට අප්ලෝඩ් කරන්න උන්වහන්සේ මට තවදුරටත් දැනුම් දුන්නා. නඩු ඉවරයි, නඩු ඉවරයි. පොඩේ පොඩේ ස්වාමීනි මේ බංගාව තියනවා සාක්ෂි තියනවා. මේ සාක්ෂි තියනවා. මේ ස්වාමීනි ගමා නැගලා ස්වාමීනි ගමා නැගලා ස්වාමීනි ගමා නැගලා. අම්මෝ මොනාද බං අර යක්ෂයා අර කියෙව්. මගේ නම් ඔලුවත් එක්ක මඤ්ඤං. රජතුමනි ඔය මඤ්ඤං ගතියත් යන්නත් එක්ක අහ බලමු හොඳ නාඩගම. ආ අන්න හොඳ අදහස්. බලමු හොඳ නාඩගම.